දරුවෝ ලොකු මහත් වෙච්චාම මේ ලපටි වයස ඉක්මවලා තරුණ යෞවන වයසට ආපුවාම මේ යෞවන දරුවෝ දෙමව්පියෝ කියන දේට ඇහුම් කන් දෙන්නේ නැහැ. දෙමව්පියෝ යෝන් වයසේ ඉන්න දරුවෝ කියන දේට ඇහුම් කන් දෙන්නේ නැහැ. මේම ඇහුම් කන් නොදී තම තමන්ගේ සිතංගියාවල් අනුවම වැඩ කරන්න ගියොත් මොකද වෙන්නේ? මහා ගැටුමක් නිර්මාණය වෙනවා.